हाई फ्रेंड्स सुबह सकाल हेमोटम गुडक का प्लिंग अदा एस एल मैक्स यूट्यूब चैनल ई थिंक अद वीडियो अलग आयो सैमसंग फोन तीन गुडका दी सूपरम विधे सैटिंग की हिपैन ऐसे मैं सैटिंग अब एतर गुड वाट गुड यूजफुल सैटिंग की हिपे अगे मत मैं मे सैटिंग वाला एनेबल वाला किसीम थर्ड पार्टी ऐप अवश्यमेंगे यूज करने सैमसंग फोन आना किसीम गटी तरह वाला मेने मे सैटिंग एनेबल करके यूज करना पड़वा ई थिंक वीडियो यूट्यूब चैनल को सब्सक्राइब करना अनिवार्य सब्सक्राइब करना बेल आइकन क्लिक करना तक करना आप वीडियो इतनी पलवन सैटिंग मैं गोड़ वेदग सह गोड़ प्रयोजन सैटिंग वाला पेन मेतने ऐप्स पहा व्हाट्सएप टेलीग्राम वाइबर फेसबुक मैसेंजर की मेनमे ऐप्स पहा वाला पेन इतनी मेनमे ऐप्स पहा अत्र डबल करें एक गोड़ वाटन वाला मांगीतना एक व्हाट्सएप देखा तीन वहाँ टेलीग्राम देखा करें पुलवा वाइबर देखा करें पुलवा फेसबुक ऐप देखा तीन मैसेंजर ऐप्स देखा वाला फोन तीन एक मे तीन ऐप्स मे विधि कॉपी कर डुप्लीकेट करें पुलवा अत्र मे गुणम वाणा विशेष व्हाट्सएप देखा तीन सामान्य व्हाट्सएप अकाउंट देखा तीन ओया करोने व्हाट्सएप डाउनलोड करेंगे इट पास बिजनेस व्हाट्सएप हमें खाली मेना मोड व्हाट्सएप यूज करोने मे सैटिंग्स का रहा पूरा ओयाट व्हाट्सएप अकाउंट देखा तीन मेन में ओया यूज करना व्हाट्सएप कॉपी व्हाट्सएप मेतन वाट लबा पूरा एगे मे तीन व्हाट्सएप डबल करें पूरा मेतन वाट पैन ऐप्स पहा मैं डबल करें पूरा मे सैटिंग्स का रहा इतना बलम कोहमद मे ऐप्स पहा डुप्लीकेट करें ඉතින් ඒකට ඔයා කරන්න ඕනේ ඔයාගේ Samsung phone එකේ settings app එක මෙන්න මේ විදිහට open කරගන්න. ඉතින් මම්මගේ Samsung phone එකේ settings app එක මෙන්න මේ විදිහට open කරගන්න. open කරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ interface එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතන ටිකක් පල්ලට එන්න. ඉතින් මේ විදිහට පල්ලට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ advanced feature කියලා මෙන්න මේ විදිහ button එකක් බලා ගන්න පුළුවන්. අන්නේ setting එක උඩ එකපාරක් click කරන්න. एक बार टच कर पास मैंने मेरी इंटरफेस बलाकूल इट पास मेरे पल्लटे इतनी मेरे पल्लट चोट बलाकान ड्यूअल मैसेंजर की मैंने मे विधि बटन ने कल अने ये बटन ने एक बार क्लिक कर ये बटन ने एक बार क्लिक कर पास मैंने मे विधि इंटरफेस बलाकूल इतनी मैं कलिंग ऐप्स पहाम ओयागे फोन के तीनना मैंने मे विधि मेतने ये ऐप्स पहाम वाट बलाकूल अतना मे ऐप्स पहा ओन में सामान्य स्मार्टफोन यूज करना गुड़ा मैंने मे ऐप्स पहा बलाकूल इतनी मे ऐप्स पहाटे डुप्लीकेट करना मेतने करोने मेतने वाट मेन मे ऐप्स पहा डुप्लीकेट कर अवश्य ऐप इस तरह टीके एक बार सिलेक्ट कर मंगल व्हाट्सएप देखा एनेबल कर लेना मैं मेन मैं व्हाट्सएप के टीके एक बार क्लिक करना मे विधि इतनी पास मैं मे विधि मैसेज पल्ले बलाकान पुलवा इंस्टॉल के मैंने मे विधि मैसेज मैं इंस्टॉल के बटन ने एक बार क्लिक करना इतनी पास मेरे पड़े लोडिंग बलाकान पुलवा ඉතින් මේ විදිහට පොඩි ලෝඩින්ග් එකක් ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ WhatsApp කියන එක enable වෙලා ඉතින් පොඩි mark එකක් වගේ එකක් enable වුණා. දැන් මම මෙතනින් කෙලින්ම home screen එකට back වෙන්නම්. මම දැන් home screen එකට back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ phone එකෙන් දැන් WhatsApp දෙකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මම ගන්න app දෙක ළඟට ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ phone එකේ දැන් WhatsApp app දෙකක් තියෙනවා. ඉතින් මේ විදිහට මම දැන් මේ duplicate කරගත්තේ මේ උඩින් තියෙන අර තිබ්බ WhatsApp එකේම copy එකක් තමයි මේ ගත්තේ. ඉතින් මේ විදිහට ඒ කලින් තිබ්බ WhatsApp එක duplicate කරලා ඒක copy එකක් කරා කියලා ඒකේ තියෙන details මේකේ නෑ. ඒ කියන්නේ ඒකේ තියෙන message ඒකේ එහෙම නෑ. අරකම copy එකක් කරලා තියෙන්නේ මේක අලුත් WhatsApp එක. මම දැන් ඒක open කරලා පෙන්නන්නම්. ඉතින් ඒක open වුණාට පස්සේ මෙන්න මේ විදිහට install නැහැ. මොකක්ද permission නැහැ. ඉතින් මෙතනින් ඔයා permission දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී ඔයාට අවශ්‍ය විදිහට අර WhatsApp එක වගේම මේකටත් අලුතෙන්ම numbers එකක් add කරලා use කරන්න. ඒ වගේම තව දෙයක් දැනගන්න ඕනේ මේ විදිහට WhatsApp එක copy කරා කියලා. එහෙම නැත්නම් duplicate කරයි කියලා खाली व्हाट्सएप किसी भी देकर किसी भी हानि आगे चैट ग्रूप डेटा ये ये विधि तीन मैं एक ओपन कल पेना इतना पेर किसी अवल मगे ये व्हाट्सएप ओपन ना ඉතින් ඒ විදිහට තමයි මේකේ තියෙන ඇප්ස් ඩුවල් කරන්නේ මම වෙනම් අනිත් ඇප්ස් ටික මෙහෙ ඩුවල් කරලා පෙන්නන්නම් ඔයාලට මම අහපු අර සෙටින්ග්ස් එක ඕපන් කරගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනදී තියෙන මෙන්න මේ අනිත් මැසෙන්ජර් ඇප්ස් වලින් තව මොනවා හරි ඇප් එකක් ඩුවල් කරගන්න ඕන නම් එමකන් ඩබල් කරගන්න ඕන නම් ඔයා මෙතන කරන්න ඕනේ අදාළ ඇප් එක ඉස්සරහින් තියෙන මෙන්න මේ ටික් එක එනේබල් කරන්න විතරයි. ඉතින් ඒක එනේබල් කරාට පස්සේ මෙන්න මෙතන ඉන්ස්ටෝල් කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඔයා ඉන්ස්ටෝල් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න.
ඉතින් අර විදිහට මම මගේ ෆෝන් එකේ තිබෙන හැම මැසෙන්ජර් ඇප් එකම මෙන්න මේ විදිහට ඩුප්ලිකේට් කරගත්තා. ඉතින් දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේ උඩින් තියෙන ඔරිජිනල් ඇප්ස් පහේම ඩුප්ලිකේට් ඇප්ස් පහක් මේ විදිහට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මෙන්න මේ සෙටින්ග්ස් එක හරහා ඔයාගේ ෆෝන් එකේ තියෙන මැසෙන්ජර්ස් ඇප් මේ විදිහට ඩුප්ලිකේට් කරගෙන account දෙකක් use කරගෙන යන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. ඒ වගේ මෙතන දවල් තව දෙයක් දැනගන්න ඕනේ. ඔයාගේ ෆෝන් එකේ මොකක් හරි මොඩ් WhatsApp එකක් තියෙනවා නම් උදාහරණයක් විදිහට GB WhatsApp එකක් තියෙනවා. ඒ වගේ මෙව WhatsApp එක තියෙනවා. OG WhatsApp එක තියෙනවා. අන්න ඒ වගේ WhatsApp තියෙනවා නම් ඒව මේ විදිහට ඩුප්ලිකේට් කරන්න බෑ. ඔරිජිනල් WhatsApp එක හෝ ඔරිජිනල් WhatsApp එකේ මොඩ් එක විතරයි මේ විදිහට ඩුප්ලිකේට් කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අනිත් WhatsApp ඒ විදිහට ඩුප්ලිකේට් කරන්න බෑ. අනිත් මොඩ් WhatsApp ඒ විදිහට ඩුප්ලිකේට් කරගන්න බෑ. මම ඒ ගැන කියන්නේ මගේ YouTube channel එකේ ගොඩක් ඉන්නේ මොඩ් WhatsApp ගැන දන්න අය, මොඩ් WhatsApp ගැන හොයන අය. ඉතින් ඒ හින්දා තමයි මම ඒක ගැන කිව්වේ. ඒක එක්තරා වල හිතන්න දෙයක් නෑ. මෙතන දැනගන්නුනේ මොඩ් WhatsApp එක මේජර් ඩුප්ලිකේට් කරන්න බෑ. ඉතින් ඒ වගේම ඔයාලා තව දෙයක් දැනගන්න ඕන අර විදිහට ඩුප්ලිකේට් කරපු ඇප් එකක් අන්ඉන්ස්ටෝල් කරයි කියලා. ඒ කියන්නේ ඩුප්ලිකේට් කරගත්තු ඇප් එකක් අන්ඉන්ස්ටෝල් කරයි කියලා කලින් ඔයාගේ තිබ්බ ඔරිජිනල් ඇප් එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. මම ඔයනම් මගේ මේ තියෙන ඇප්ස් ටික අන්ඉන්ස්ටෝල් කරලා පෙන්නන්න. ඉතින් මම මේ විදිහට මංගල ඩුප්ලිකේට් කරගත්තු ඇප්ස් ටික අන්ඉන්ස්ටෝල් කරලා පෙන්නන්න. ඉතින් මේ ඇප්ස් ටික අන්ඉන්ස්ටෝල් කරයි කියලා අර කලින් තිබ්බ ඔරිජිනල් ඇප්ස් වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඒ වගේ දින දත්ත වලටවත් ඒ වගේ තිබ්බ කිසිම දෙයකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඒ ටික එහෙම්මම තියෙනවා. ඉතින් ඔයාලා ඒ ගැනත් කිසිම සැකයක් තියාගන්න එපා. මොකද අර කලින් තිබ්බ ඔරිජිනල් ඇප්ස් වලට මේ ඇප්ස් යූස් කරා, මේ ඇප්ස් මොකක් හරි වෙන දෙයක් කරා, එහෙම නැත්නම් මේ ඇප්ස් අන්ඉන්ස්ටෝල් කරායි කිසිම දෙයක් කරායි කියලා කලින් තිබ්බ ඇප්ස් වලට, එහෙම නැත්නම් අර කලින් තිබ්බ ඒ වගේ ඔරිජිනල් ඇප් වලට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් Samsung ෆෝන් එක කිසිම third party app එකක් නැතුව අපේ ෆෝන් එකේ තියෙන apps hide කරන්න කොහොමද කියලා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයා ෆෝන් එකේ settings open කරගන්න මේ විදිහට. මම මගේ ෆෝන් එකේ settings මෙන්න මේ විදිහට open කරගන්නවා. settings app එක මේ විදිහට open කරගන්නවා. open කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ විදිහට පල්ලට එන්න. පල්ලටෙද්දී ඔයාලට මෙන්න මේ විදිහට home screen කියලා එක settings එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. අන්නේ home screen කියන settings එක උඩ එකපාරක් touch කරන්න. ඉතින් මේ විදිහට ඔයා ඔයාගේ home screen එක open කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් hide apps කියලා මෙන්න මේ විදිහේ settings එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් hide apps කියලා මෙන්න මේ විදිහේ option එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේ hide apps කියන option එක උඩ එකපාරක් click කරන්න. ඉතින් ඒක උඩ එකපාරක් click කරාට පස්සේ මෙන්න මේ විදිහේ A set පිළිවෙලට, එහෙම නැත්නම් alphabet එකේ පිළිවෙලට ඔයාගේ phone එකේ තියෙන apps ටික මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ phone එකේ තියෙන apps ටික මට මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් ඔයා කැමති app එක hide කරන්න. ඉතින් මම මේ විදිහට Facebook app එක ඔයාලට hide කරලා පෙන්නන්න. ඉතින් මේ තියෙන මගේ Facebook app එක ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලට මෙතනදී කරන්න ඕනේ ඔයාට අවශ්‍ය app එක උඩ මෙන්න මේ විදිහට tick එකක් දාගන්න. එතන tick enable කරන්න තියෙනවා. ඒ විදිහට ඔයා අවශ්‍ය tick එක enable කරගන්න. ඉතින් මම මේ විදිහට Facebook app එකේ උඩ tick එක enable කරගත්තා. ඉතින් ඔයාලට මෙතන එකපාර apps දෙක තුනක් වුණත් hide කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මෙන්න මේ Facebook app එක විතරයි hide කරන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය app එක උඩ එකපාරක් select කරාට පස්සේ ඔයාලට පේනවා ඊට පස්සේ done කියලා button එකක් තියෙනවා. අන්නේ button එක උඩ එකපාරක් click. ඉතින් මේ done කියන button එක උඩ එකපාරක් click කරාට පස්සේ මේ විදිහටම ඔටෝම back වෙනවා. දැන් ඔයා මෙතනින් සම්පූර්ණයෙන්ම back වෙන්න. ඉතින් බැක් වෙලා ඔයා වගේ home screen එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර මගේ තිබ්බ Facebook app එක මගේ phone එකෙන් සම්පූර්ණයෙන්ම මේ විදියට හයිඩ් වෙලා තිනවා. මේ තියෙන Facebook Lite app එක අර app එක නෙවෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ phone එකේ තිබ්බ අර Facebook app එක සම්පූර්ණයෙන්ම හයිඩ් වුණා. ඒ කියන්නේ ඒක home screen එකෙන් විතරක් නෙවෙයි හයිඩ් වුණේ. ඒක permanently ම හයිඩ් වුණා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති කිසිම Facebook app එකක් මගේ phone එකේ නෑ. ඉතින් මේ විදිහට ඔයාටත් පුළුවන් ඔයාගේ Samsung phone එකේ තියෙන apps hide කරන්න. හැබැයි මෙතනදී පොඩි error එකක් කර තියෙන්නේ මේ විදිහට apps එක hide කරාට පස්සේ අපිට hide කරපු apps එක hide වෙලා තියෙද්දි use කරන්න බෑ. සාමාන්‍යයෙන් ඔයාලා දන්න මොකක් හරි hide app එකක් කරා මොකක් හරි third party hide app එකක් කරා අපිට app එක hide කරාට පස්සේ ඒ app එක හරහා අපිට ඒ hide කරපු app එක use කරන්න පුළුවන්. හැබැයි මෙතනදී අපිට hide කරපු app එක use කිරීමේ හැකියාවක් නැහැ. අපිට ඒ app එක use කරන්න ඕන නම් අහපව් ඒ app එක unhide කරගන්න ඕනේ. ඉතින් ඒ app එක unhide කරගන්න ඕන නම් ඔයාලට අහපව් වර විදිහට settings වලට ගිහිල්ලා ඒක unhide කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඔයාලට තව shortcut settings එකක් කියලා දෙන්න. ඔයා මේ විදිහට ඔයාගේ Samsung phone එකේ home screen එකට එන්න. මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ අර hide කරගත්තු app එක unhide කරන්න කොහොමද කියලා. ඉතින් ඒක අර විදිහට settings වලට ගිහිල්ලා home screen එකට ගිහිල්ලා එහෙමත් අපිට ඒක අර hide කියන set එකට ගිහිල්ලා අහපව් එක unhide කරගන්න පුළුවන්. ඉතින් එහෙම නැතුව මම දැන් කියලා දෙන්නේ ඊට වඩා shortcut settings එක. ඉතින් ඔයා home screen එකට ආවම මෙන්න මෙහෙම කොහරි තැනක් එක දිගට touch කරන් ඉන්න කිසිම app එකක් නැති තැනක් මේ විදියට. ඉතින් මම මේ විදියට මගේ home screen එක තැනක් මේ විදියට touch කරන් ඉන්නා. touch කරන් ඉන්න ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදියට option එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට interface එක.
ඉතින් ඔයාලට මෙතනින් පේනවාද සෙටින්ග්ස් කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන. පල්ලෙහායි සෙටින්ග්ස් කියලා බටන් එකක් තියෙනවා. අනේ සෙටින්ග්ස් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඒ සෙටින්ග්ස් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරලා පස්සේ කෙලින්ම ඔයාව ඕපන් වෙන්නේ හෝම් ස්ක්‍රීන් සෙටින්ග්ස් එකට තමයි. ඉතින් එහෙම නැත්නම් අර ඔයාලට පුළුවන් ওই නම් අර සෙටින්ග්ස් ඇප් එක ඕපන් කරලා අර හෝම් ස්ක්‍රීන් සෙටින්ග්ස් කියන එකට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ විදිහට මේ හෝම් ස්ක්‍රීන් සෙටින්ග්ස් එක ඕපන් කර ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා හපව ගන්න ඕනේ මෙන්න මේ හයිඩ් ඇප්ස් කියන බටන් එක උඩ තවපාරක් ක්ලික් කරන්න. ඉතින් මේක ක්ලික් කරා පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් ඔයා අර කලින් හයිඩ් කරපු ඇප් එක. ඉතින් මම කලින් Facebook ඇප් එක හයිඩ් කරේ. දැන් මගේ Facebook ඇප් එක ඇතුළේ උඩින් පේනවා. ඉතින් දැන් ඔයා මෙතන ක්ලික් කරන්න ඕනේ එන්නේ ඇප් එක උඩ තියෙන ඔයාලට පේන ඇති රිනා මාක් එකක් තියෙනවා. පොඩි රතු පාට සුදු පාට රවුමක් ඇතුළේ පොඩි රතු පාට ඉරිකැල්ලක් වගේ තියෙනවා. ඒ මාක් එක ඒ ඇප් එක උඩ දැන් ඔයා එකපාරක් ක්ලික් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒ ඇප් එක උඩ එකපාරක් ක්ලික් කරන විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඒ ඇප් එක ඇතුළෙන් අන්හයිඩ් වුණා. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහෙන් තියෙන ඩන් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඩන් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරා පස්සේ අහපෝ ඔයාව බැක් වෙයි. දැන් ඔයා අහබව ෆෝන් එක ඇතෙන්ට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් අර මම හයිඩ් කරගත්තු ඇප් එක අන්හයිඩ් කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට ඒ ඇප් එක අහපව අන්හයිඩ් වුණා. ඉතින් මෙතනින් තියෙන අර error එක තමයි මේ ඇප් එක හයිඩ් කරලා තියෙන වෙලාවේ අපිට ඒ හයිඩ් ඔප්ෂන් එක හරහා ඒ ඇප් එක යූස් කරන්න බෑ. ඒ ඇප් එක යූස් කරන්න ඕන නම් අපිට ඒ ඇප් එක අහපව අන්හයිඩ් කරගෙනම ඉන්න සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට තමයි කිසිම third party ඇප් එකක් නැතුව Samsung ෆෝන් වල ඇප්ස් හයිඩ් කරන්නේ. ඉතින් ඊළඟ සෙටින්ග්ස් එක පිළිබඳව කියලා තෙන්නේ ඔයාලා පේනවා පල්ලෙහායි මගේ ෆෝන් එකේ තියෙන මෙන්න මේ navigation bar එක. මේ navigation bar කියන්නේ ඔයාලට පේනවා අර බැක් කරන්න තියෙන බටන් එක, ඒ වගේම අර home screen බටන් එක, ඒ වගේ මෙන්න මේ recent බටන් එක තියෙන මෙන්න මේ bar එකට තමයි අපි navigation bar එක කියන්නේ. ඉතින් මෙන්න මේ navigation bar එක ටිකක් advanced විදියට වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ Samsung device වල. සාමාන්‍ය මේ settings එක තියෙන්නේ Android version 10 එකේ ඉඳන් උඩ තියෙන ඒ ෆෝන් වල විතරයි මේ settings එක තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඕනිම Samsung ෆෝන් එක ඩිෆෝල්ට් විදියට මේ කියන්නේ සාමාන්‍ය අලුතෙන් එන ෆෝන් වල, ඒ කියන්නේ මම අර කියන්නේ සාමාන්‍ය Samsung පරණ ෆෝන් වල නම් අර බැක් කරන බටන් එකක් සහ හෝම් ස්ක්‍රීන් බටන් එකක් විදියට වෙනම තිබ්බා. සාමාන්‍ය පරණ ෆෝන් වල මම කියන්නේ කිසිම බටන්ස් එකක් ඉන්නේ නැතුව ෆුල් ස්ක්‍රීන් එන ෆෝන් වල ගැන මම කතා කරන්නේ. මේ ෆුල් ස්ක්‍රීන් එන ෆෝන් වල ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් තියෙන මෙන්න මේ විදියට තමයි navigation bar එක තියෙන්නේ. සාමාන්‍යයෙන් ඩිෆෝල්ට් විදියට, ඒ කියන්නේ මේ බටන් බැක් කරන වෙනම බටන් එකක් දීලා තියෙනවා. ඒ වගේම හෝම් ස්ක්‍රීන් එකට එන්න වෙනම බටන් එකක් දීලා තියෙනවා. ඒ වගේම රිසෙන්ට් වලට යන්න වෙනම බටන්ස් එකක් දීලා තිනවා. ඉතින් මේ බටන්ස් ටික නැතුව මේ navigation bar එක අපිට වෙනස් කරගන්න පුළුවන් ටිකක් ඇඩ්වාන්ස් විදියට. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඔයා කරන්න ඕනේ ඉස්සෙල්ම ඔයාගේ ෆෝන් එකේ settings open කරන්න. මේ විදිහට ඔයාගේ Samsung ෆෝන් එකේ settings open කරන්න. ඔපන් කරලා ඔයා ඊළඟ කාලේ වෙන මෙන්න මේ display settings වලට යන්න. මෙන්න මේ display කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට පල්ලට එන්න. පල්ලට ආවට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් navigation bar කියලා මෙන්න මේ විදිහේ බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකුට එකපාරක් ක්ලික් කරා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී පේනවා ඇති දෙවෙනියට තියෙනවා swipe getters කියලා මෙන්න මේ විදිහේ පොඩි බටන් එකක් තියෙනවා සිලෙක්ට් කරන්න. ඔයා පළවෙනියට සිලෙක්ට් කරලා තියෙන අනිවාර්යෙන් ඩිෆෝල්ට් විදියට එන්නේ මෙන්න මේ buttons කියන මෙන්න මේ විදිහේ ඒ ඔප්ෂන් එක. ඉතින් ඔයාලට පේනවා ඊට පල්ලෙන් තියෙනවා මෙන්න මේ විදිහට swipe getters කියලා මෙන්න මේ විදිහේ බටන් එකක්. අන්න ඒ බටන් එකට එකපාරක් ක්ලික් කරන්න. ඉතින් මේ බටන් එකට එකපාරක් ක්ලික් කරා පස්සේ ඔයාගේ අර navigation bar එක වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම අර තිබ්බට වඩා වෙනස් වුණා මේ navigation bar එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අර තිබ්බ navigation bar එක සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. ඉතින් මෙතනදී ටිකක් advanced විදියට මේ navigation bar එක මෙතනදී වෙනස් වුණා. සාමාන්‍ය flagship device වල, විශේෂයෙන්ම Samsung flagship device වල බැක් කරන මේ system එක මෙන්න මේ විදියට තමයි. ඉතින් මේ විදියට මේ navigation bar එක වෙනස් කරගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මෙතනින් බැක් වෙන්නේ. ඒ වගේම රිසෙන්ට් වලට යන්නේ, ඒ වගේම හෝම් ස්ක්‍රීන් එකට කෙලින්ම බැක් වෙන්නේ කොහොමද කියලා බලමු මෙන්න මේ අලුත් navigation bar එක හරහා. ඔයාලට මෙතනින් බැක් වෙන්න ඕන නම්, එහෙම නැත්නම් කොතරින් හරි බැක් වෙන්න ඕන නම් ඔයා කරන්න ඕනේ කොහේ හරි මොකක් හරි ඇප් එකක ඉඳන් කොහේ හරි නෑ එකතරකින් ඉඳන් බැක් වෙන්න ඔයා කරන්න ඕනේ මේ විදියට අලුත් මෙන්න මේ navigation bar එක ඇඩ් කරගත්තට පස්සේ ඔයා දැන් කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක දෙපැත්ත ඉඳන් කොහේ හරි එක පැත්තකට මැදට වෙන්න පොඩ්ඩක් ප්‍රෙස් කරන්න. ඒ කියන්නේ ස්ක්‍රීන් එකේ අයිනෙන් ටච් කරලා මැදට වෙන්න ප්‍රෙස් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලා බලා ගන්නවා මේ විදිහට ප්‍රෙස් කළා මෙන්න මෙතන ඊතලයක් මෙහාට එනවා. ඉතින් මෙන්න මේ විදිහට කරපුවම එතනින් බැක් වෙනවා. ඉතින් ඔක ඔයාට ස්ක්‍රීන් එකේ දෙපැත්තෙන්ම කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මේ සෙටින්ග්ස් එක හරහා ගොඩක් ලේසියෙන් මෙන්න මේ navigation bar එක යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මොකක් හරි ඉන්න තැනක ඉඳන් මොකක් හරි app එක යූස් කර කර හෝ මොකක් හරි වැඩක් කර කර ඉන්න ගමන් කෙලින්ම home screen එකට බැක් වෙන්න ඕන. ඔයාලට පල්ලෙහැම් පේනවාදී ෆෝන් එකේ ස්ක්‍රීන් එක යටින් මෙන්න මේ විදිහට ඉරක් තියෙනවා. ටිකක් දිග මේ විදිහට පොඩි ඉරක් තියෙනවා. අන්නේ ඉර උඩ ටච් කරලා ඒක කෙලින්ම පල්ලෙහැට ප්‍රෙස් කරන්න කෙලින්ම මෙන්න මේ විදිහට. ඉතින් ඒකේ විදිහට කෙලින්ම ප්‍රෙස් කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් කෙලින්ම මාව home screen එකට බැක් වුණා.
ඉතින් දැන් අපි බලමු කොහොමද මේ අලුත් navigation bar එකේ recent open කරන්න කියලා. ඔයාලා recent open කරගන්නවා නම් මෙතනදී කරන්න ඕන අහපව් අර පල්ලෙ හැඳින මෙන්න මේ ඉරිකෑල්ල ඔයාලට පේනවාද පොඩි ඉරිකෑල්ලක් තියෙනවා. අන්නේ ඉරිකෑල්ල පොඩ්ඩක් ටච් කරගෙන ඒක චූටක් උඩට අදින්න මේ විදියට. ඉතින් ඒක ඒ විදියට ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එකේ recent එක මේ විදියට open වුණා. ඉතින් මේ විදියට තමයි අලුත් navigation bar එක use කරන්නේ. මේක use කරන මුල් කාලේ වාට් ටිකක් අමාරු වෙයි. ඒක extra set නෑ කියලා හිතේ ටිකක් ඔයාලට කටක් ගලක් කරගන්න බැරි වෙයි. හැබැයි මේක වාට් ටික දවසක් use කරලා පස්සේ අතට හුරු වුණාට පස්සේ මේක ගොඩම fast කියලා ඔයාටම දැනේ. ඉතින් මේක ඔයාට set නෑ කියලා හිතනොත් මේක ඔයාට හරියන්නේ නෑ කියලා හිතනොත් ඔයාට අහපව පුළුවන් අර කලින් තිබ්බ අනිත් අර navigation bar එක add කරගන්න. ඉතින් ඒක ඔයා add කරගන්න ඔයාට ඒකටත් කරන්න දෙන පොඩි පොඩි දේ. ඔයා අහපව settings open කරගන්න. settings open කරගෙන display settings වලට ගිහිල්ලා අහපව මේ විදිහට පල්ලට ඇවිල්ලා මෙන්න මේ navigation bar කියන බටන් එක උඩ එකපාරක් click කරලා අර කලින් තිබ්බ settings එක මේ විදිහට අහපව ඔයාට enable කරගන්න පුළුවන්. ඔයාලට මෙතන කැමැතික use කරන්න පුළුවන් ඉතින් අලුත් settings එක නිසා තමයි මම කියලා දුන්නේ. මම නම් use කරන්න නම් මම දෙවෙනියට දාගත්තු settings එක තමයි. මොකද මට ඒක තමයි හුරු. ඉතින් ඊළඟ සෙටින්ස් එක විදිහට මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාගේ lock screen එකට, ඒ කියන්නේ ඔයාගේ Samsung phone එකේ lock screen එකට ඔයා type කරගෙන හදාගත්තු මොකක් හරි message එකක් preview වෙන විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඔයාලට පේන ඇති මගේ phone එකේ home screen එකේ මෙන්න මේ time එක සහ date එකට පල්ලෙහායි මගේ නම මේ විදිහට preview වෙනවා. ඔයාලට පේන ඇති මගේ නම මම අර heart emoji සමග මගේ නම මේ විදිහට preview වෙන විදිහට හදලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද ඔයාගේ Samsung phone එකේ home screen එකේ मेन मे विधिया ओया मोकर दान ओया कमी मेसेज मेन मे विधि प्रियव वे विधिया हदागे कहमद अभी दें बलू थी एगड़ा करोगे फोन मे विधिया सैटिंग ऐप ओपन करेगा ඉතින් settings app එක open කරගත්ත පස්සෙ එතන ගියාන ඕනේ අහබෝ මේ දෙටියක් පල්ලට එන්න. පල්ලට ආවම දැන් වා ගන්න ඕනේ මෙන්න මේ lock screen කියන button එක උඩ එකපාරක් click කරන්න ඕනේ. මෙන්න මේ home screen කියන එකට පල්ලෙ හැඳින මෙන්න මේ lock screen කියන button එක උඩ එකපාරක් click කරන්න. ඒක උඩ එකපාරක් click කරලා පස්සෙ ඔයා මෙන්න මේ විදිහ interface එකක් ඔයාට open වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන පේනවා ඇති contact information කියලා මෙන්න මේ විදිහ option එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති ඒකට පල්ලෙහයි මම අර මගේ lock screen එකට දාලා තිබ්බ message එකක් මේ විදිහට පෙන්වනවා. ඉතින් ඔයාත් මෙන්න මේ contact information කියන button එක උඩ එක පාරක් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට කැමති message එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්ට මම කලින්ම දාලා තිබ්බේ මගේ නම. ඉතින් ඔයාලට මෙතෙන්ට කැමති message එකක් දාන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත. ඔයා කරන්න ඕනේ මෙතෙන්ට කැමති message එකක් ඔයා දාලා ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ done කියන button එක උඩ එක පාරක් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා විදිහට add කරගත්තු message එක ඔයාගේ lock screen එකේ මෙන්න මේ විදිහට preview වෙනවා. ඉතින් මම ඔයාලට ඊළඟ settings එක විදිහට කියලා දෙනවා මෙන්න මේ assistant menu button එක enable කරගන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මේ විදිහ මගේ phone එකේ මම මෙන්න මේ assistant menu button එක enable කරන් තියෙනවා. ඉතින් මෙන්න මේ assistant menu කියන button එක අරන් අපිට ගොඩක් ලේසියෙන් screenshot එකක් ගන්න, ඒ වගේම අපේ phone එකේ තියෙන volume වැඩි කරන්න, brightness වැඩි කරන්න, එහෙම නැත්නම් screen එක off කරන්න, මෙතනින් back වෙන්න, ඒ වගේම home screen එකට back වෙන්න. ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් මෙන්න මේ assistant menu කියන button එක අරන් අපිට ගොඩාක් ලේසියෙන්ම කරගන්න පුළුවන්. මෙන් දන්නවා Apple phone වලට එහෙම නැත්නම් iPhone වලට Assistive Touch කියලා මෙන්න මේ වගේම button එකක් එනවා. ඉතින් ඒ Apple OS එකේ තියෙන ඒ button එක තමයි Assistive Touch කියන button එක. ඉතින් ඒ වගේම button එකක් Samsung phone වලත් දීලා තියෙනවා. ඉතින් ඒක තමයි මෙන්න මේ Assistant menu කියන button එක තමයි Samsung phone වල බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක හරහා අපිට සාමාන්‍යයෙන් අපේ phone එකේ අපි සාමාන්‍යයෙන් එදිනදා කරන ගොඩක් වැඩ ගොඩක් ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද assistant menu button එක enable කරගන්නේ කියලා. ඉතින් ඒකට කරන්න ඕනේ ඔයාගේ Samsung phone එකේ settings මේ විදිහට open කරගන්න. open කරගත්තාම ඔයා මේ දෙටියක් පල්ලට එන්න. ඉතින් ඔයා මේ දෙටියක් පල්ලට ආවම ඔයාට මෙන්න මේ විදිහට accessibility කියලා මෙන්න මේ විදිහේ settings එකක් බලා ගන්න පුළුවන්. අන්නේ accessibility කියන මෙන්න මේ settings එක උඩ එකපාරක් click කරන්න. ඒක උඩ එකපාරක් click කරාට පස්සෙ ඔයා මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන පේනවා ඇති මෙන්න මේ විදිහට interaction and directory කියලා මෙන්න මේ විදිහේ button එකක් තියෙනවා. අන්නේ button එක උඩ එකපාරක් click කරන්න. ඒක උඩ එකපාරක් click කරාට පස්සෙ ඔයාට මෙන්න මේ විදි ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති මෙන්න මේ ඇසිස්ටන්ට් මෙනු කියලා ටික් එකක් එනේබල් කරන්න තියෙනවා. ඔයා මෙතනදී මෙන්න මේ ටික් එක එනේබල් කරන්න නැතුව මෙන්න මේ ඇසිස්ටන්ට් මෙනු කියන බටන් එක උඩ කෙලින්ම ටච් කරන්න. ඉතින් ඒක උඩ එකපාරට ටච් කරාම ඔයාලට මෙන්න මේ විදි ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. එතන ඔයාලට බලා ගන්න පුළුවන් ඇසිස්ටන්ට් මෙනු කියලා උඩින්ම තියෙනවා. ඒ වගේම මෙතන ඕෆ් කියලා ටික් එකක් ඩිසේබල් වෙලා තියෙනවා. ඔයා මේ ටික් එක එනේබල් කරගන්න. ඉතින් ඒ ටික් එක එනේබල් කරගත්තාට පස්සේ මෙන්න මේ විදි මැසේජ් එකක් එයි. ඔයා මෙතන අලව් දෙන්න. ඉතින් අලව් දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකෙත් මෙන්න මේ විදිහට assistant menu button එක enable වෙනවා. ඉතින් ඔයාලට මෙතනදී මෙන්න මේ settings use කරලා මේ assistant menu button එක ඔයාලට ඕනි විදිහට customize කරගන්න පුළුවන්.
මන්දන් ඔයාලට කියලා දෙන්න ඔයාලා ෆෝන් එකේ තියෙන ෆ්ලෑෂ් ලයිට් එක සම්බන්ධව තියෙන පොඩි සෙටින්ග්ස් එක මේක නම් ගොඩක් අය දන්නේ නැති කියලා මං හිතනවා දන්නේ නැති අය කෙනෙකුට තමයි මම මේක කියලා දෙන්නේ ඉතින් ඔයාගේ Samsung ෆෝන් එකේ තියෙන මෙන්න මේ ෆ්ලෑෂ් එකේ ඔයාට එළිය වැඩි අඩු කරගන්න පුළුවන් ඉතින් ඒක ඔයාට කරගන්න පුළුවන් කියන්නේ මෙන්න මේ විදියට ඔයා notification panel එක මේ විදියට පල්ලර ගන්න පල්ලර ගත්තට පස්සේ මෙන්න මේ ෆ්ලෑෂ් ලයිට් එක උඩ මෙන්න මේ විදියට ටික වෙලාවක් ටච් කරගෙන ඉන්න එක දිගට ඉතින් ඒ විදියට එන්නේ ෆ්ලෑෂ් ලයිට් බටන් එකට මේ විදියට ටික වෙලාවක් ටච් කරගෙන ඉන්න පස්සේ ඔයාට මෙන්න මේ විදියට පල්ලෙ හැම්බලා ගන්න පුළුවන් බ්‍රයිට්නස් කියලා ලෙවල් එකේ ඉඳන් පහට යනකම් ලෙවල් පහක් තියෙනවා. ඉතින් ඔයාට මෙතනින් පුළුවන් මෙන්න මේ කැමති ලෙවල් එකකට දාගෙන මෙන්න මේ ෆ්ලෑෂ් ලයිට් එක යූස් කරන්න. ඒ කියන්නේ මෙන්න මේ උඩට ටික් එක එනබ කරලා පස්සේ ඔයාගේ ෆ්ලෑෂ් ලයිට් එක ඔන් වෙයි. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ තියෙන ලෙවල් වලින් කැමති එකක් ඔයාට දාගන්න. ඉතින් ඒ ලෙවල් වෙනස් කරලාට පස්සේ ඔයාගේ ෆ්ලෑෂ් ලයිට් එකේ තියෙන එළිය අඩු වැඩි කරගන්න පුළුවන් ඒ ලෙවල් වලට මාරු කරලා. ඒක ඔයාට බලා ගන්න පුළුවන් එයි. ඉතින් ඔයාට පුළුවන් මෙතනින් කැමති ලෙවල් එකකට මේ ආගේ ෆ්ලෑෂ් ලයිට් එක කස්ටමයිස් කරගන්න. ඉතින් මම මෙතනින් මගේ ෆ්ලෑෂ් ලයිට් එකේ එළිය අඩුම කරලා මේක ඩන් දෙන්නම්. මොකද එතකොට ඔයාට ඔයාගේ ෆෝනේ බැටරි ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදියට මගේ ෆ්ලෑෂ් ලයිට් එකේ සෙටින්ග්ස් වලට ඇවිල්ලා මම මෙතන බ්‍රයිට්නස් අඩුම කරනවා. එහෙම නැත්නම් ෆ්ලෑෂ් ලයිට් එකේ එළිය අඩුම කරලා මෙන්න මේ ඩන් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඔයාට කොහේ තැනකදී අහපව් ඔය ෆ්ලෑෂ් ලයිට් එකේ එළිය අඩු කරගත්තට පස්සේ එළිය මදි කියලා හිතුණොත් ඔය අහපව් කරන්නත් ඕනේ. ඒ බටන් එක උඩ ටික වෙලා මෙන්න විදියට ප්‍රෙස් කරන් ඉඳලා අහපව් ඔයාට ඒක බටන් එකේ වැඩි කරලා අහපව් ඩන් දීපු ගමන්ම අර ෆ්ලෑෂ් ලයිට් එකේ සම්පූර්ණ එළිය ෆුල් බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝස් එකෙන් Samsung ෆෝන් වල තියෙන ගොඩක් වැදගත් වෙන සෙටින්ග්ස් කිහිපයක් ගැන මම අද කතා කරා. ඉතින් වීඩියෝස් එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝස් එක තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉතින් මම හිතනවා අදාරන් අප වීඩියෝස් එකකට පොඩ්ඩක් ලොකු ප්‍රයෝජනයක් තියෙන ඇති කියලා. ඉතින් ඒ වගේම ඔයා තාම මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝකින් හම්බ වෙනවා ඔයාලට. සුබ දවසක්.